ආයුවන් විලේජ් කුක් ලයිෆ් එකට අපි ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු අද අපි මොනවද හදන්න යන්නේ කියලා. මෙන්න ඉන්න අපේ ප්‍රධාන චෙෆ්. මොනවද මල්ලි හදන්නේ? අපි අද ගංගුරු මස් හරියක් සමගින් පොල් රොටි හදනවා. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. වතුර. මොකද තියන්නේ මේකේ කොටවන්න ගන්න. කරපිංච හරි සුදු ලුණු හරි බී ලුණු හරි පිරිස් හරි ගත්තා දැන් මස් කරිය අය ලුණු එක පොඩ්ඩක් ලුණු ටිකක් කලවම් කරනවා. ලුණු පහ කුට්ටියක් දානවා. ඉරිස් කුඩු එකතු කරනවා. ගම්බිරිස් කුඩු මලි පවුලන්නෝ. දරෝනි මල්ලි. අපි දැන් මේකට එකතු කරගත්තා රම්පේ, බී ලුණු, සුදු ලුණු, කරපිංචා. මේක ටිකක් තෙලේ බැද ගන්න ඕනේ. දැන් දාමු අපි මේකට කලවම් කරගත්ත මස් ටික.
අද අපි රෑ තමා මේ ලංගුරු මස් එක රොටි කන්න යන්නේ. අන්න උරු මස් කරේ ලිපේ තියෙනවා. අපි එතකන් පිටි ටික අන්නලා රොටි පුච්චන්න වැඩේ පටන් ගමු. කාලා බලමුනේ. ඕ රෑ ගිනි මැලේ ගාලා. මිරිස් දාලා. මස්ම එකක් යන්නේ එලි මහනේ පොල් රොටි සමගින් ගම් ඌරු මස්. අන්න අද දෙන්න. ටික අපි දැන් පිට ගන්න තමයි හදන්නේ. ලංගුරු මස් කරිය නම් දැන් ඉදීගෙන එනවා. ලංගුරු මස් කරියයි පොල් රොටි